आदमी अद अभी आदिवासी परंपरागत आदिवासी परंपरा विविध मैं सांस्कृतिक विविध यात्री आदिवासी के संगीत साहित्य बिल्वंद कथा करना मे तुले पटास की पेकट वेंकल वेंकल वेंकर कथा कल है कि यात्री दारुण लिविली फारशी कुवारना सह दलियाम आसित गीत निवागी प्रस कीपिंग करने कर विन कर ला मैं साहित्य प्रबंध ताका नित किया होती है ना इन देंगा पी सुधाना मैंने मैं सांस्कृति मतलब मैं आदिवासी में सांस्कृति तुल है दारु नेलीवली गीत या कुं किसी द गायना करी की न कारण की बंद गीत या किंग रसिंग दने का अंदर है इन ඊට මත්යෙන් මා කැමති මේ ගීතයේ අර්ථය කුමක් කියන එක කර දෙන්නට දැන් මෙතනදී පුංචි දරුවෙක් අම්මා කෙනෙක් විවිධ පරිසරයේ තියෙන බොහෝ දේවල් පාදක කරගෙන මේ දරුවව නලවන්නට උත්සාහ කරන අවස්ථාවක් තමයි මේ ගීතයෙන් කියවෙන්නේ විතක කියනවා කටුවල මල් ගැනලා දෙන්නම් ඒක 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 මේ අරන් दरुआ ना डेम गोणल मार्ग दिना मुंदीग मैं मुंदी के गोया गोया कुरगेल दिना मे शेलुदेम लवागन चन सील निदा गंड मट मगे अडर दिना अर्थयक्तम मे गीते गंबलाती मंग आराधना करना मे सोरे अंट मे नलवी गीते सदगा अम्मे लो मालट आडाने
නව නිර්මාණයේ නව නිර්මාණය. එතකොට දැන් අපි දැන් ගිහින් අර ආච්චි කෙනෙක් ඉන්නවා. එයාගෙන් අපි මේ නැරවිල්ලක් අහමු නියම සම්ප්‍රදායික. සම්ප්‍රදායික. එතකොට දැන් මේකේ අර මේකේ රසය වැඩි කරගන්න මේ විදිහට මේ පොඩි මේක හයි පිච්චක් දාලා තියෙනවා. මේ කියන පිච් එකෙන්ද මේ කිව්වේ? ඔව්. ඔව් ඒකමයි. දැන් අන්‍යාගේ අර මේ නෝමල් දෙන්නකවා. යාත්‍රාකින් කොටය බුම්මැලි පොල්ගෙඩිය මටිච්චයි මේන අපි නිර්මාණ කරගත් සංගීත බණ්ඩ සියල්ලම පාවිච්චි කරනවා ඒ තුළින් නම නදන විඥාක මේකද පාවිච්චි කරනවා ඔව් ඒ කියන්නේ දැන් අතරම දැන් බලාපොරොත්තු වෙන මෙහෙම දේර නැලිවිලි කීතිදී උඩකොට දැන් අර මේ මිනිසුන් එකම පැත්තකට යනවනේ ඊට පස්සේ දැන් අපි අර දැන් පැතිරෙන දේවල් ෂෝ කරනකොට තමයි දැන් ඔක බැලුම් බලපාන්නේ නේද මිනිස්සුන්ගේ අර මේ වැඩසටහන් තියෙන කැමැත්ත මේකත් එක්ක අඩුවලා යයි කියන මේ මේකට තමයි අපි අර දැන් අර වගේම එකපාරම මීෂික් පාරක එක මේ ප්‍රසක් යනකොට අනාගත මිනිස්සු මේ ප්‍රවිෂ්ඨනානේ අන්න ඒ වගේ පර්මාර්ථ එක තමයි අපි එහෙම ප්‍රසක් බලන්නේ ඔව් හරි දැන් ගීතේ අපි මේ කන්තුන හමන නැදේ මේ යන අවස්ථාවේදී ගන්න එක මේකයි කියන සුන්දරයි නේද මේ ගීතේ ඇත්තම මේ සංස්කෘතිය තුළ දඩයම පිළිබඳව විග්‍රහයක් කරන ගීතයක් දඩයම පමණක් නෙවෙයි දඩයේ යෑම එතකොට මේ කැඩීම කටුවල ගොඩ හැදීම වතුර ගැනීම මේ වගේ දෛනික ජීවිතයේ කරන කටින් කාරණා ක්‍රියාදාමයන් කීපයක් කරලා නිර්මාණය කරපු ගීතය තමයි මේ කංකුණ කබර ගීතය.
මේකෙදී පුංචි ළමෙක් තමන්ගේ දේවාපියෝ දෙන්නා මේ තමන්ව ජීවත් කරවන දරණ ප්‍රඥය තමයි මේ තුලින් විදහා දක්වන්න උත්සාහ කරන්නේ. නේද? ඒ පුංචි ළමයා කියනවා අනේ මේ තාත්තේ මං දැන් යා තාත්තා කරන වෙහෙස මේ ජීවත් වෙන දරණ වෙහෙස එයා පුංචි ළමයා දැකලා කියනවා තාත්තේ මම ගිහින් කැලේ ගිහින් මේ ගෝණෙක් මේක මරාගෙන ඇවිල්ලා වාට කන්න දෙනවා. ඒ වගේම කියන අම්මේ මං ගිහින් මේ කැලේට ගිහින් කටුවල ගෝණෙලා අල හතගෙන වාට කන්න දෙනවා. ඒ ආපහු කියනවා මේ පුත් දරුවම කඳ ආදාරි කඳ පල්ලේ මී බබර කපලා ගෙනල්ලා මං කන්න දෙනවා. ඊට පස්සේ කියනවා ලින්දක් කාරලා ඇලට ගිහින් ලින්දක් කාරලා වතුර පුරලා ගෙනල්ලා මට මේ දේවල් කරන්න පුළුවන් කියලා මේ පුංචි චිතර නැගිච්ච දේ මේ දෙමාපියෝ දෙන්නා ගන්න උත්සාහය මේ ජීවත් වෙන්න කරන අරගලය සියසින් දැකලා ඒ ළමයාගේ සිත්තේ ඇති වෙන සිතුවිල්ල තමයි මේ ගීතේ පාදක කරලා තින්නේ. මෙන්න මේ ස්වභාවය තමයි ඇත්තටම ප්‍රායෝගික ජීවිතයේ ආදිවාසී ළඟ තියෙන්නේ. මෙන්න මේ වගේ ගීතයක් තමයි මේ ආරේට ගීතයක් තමයි දැන් අසන්නට සූදානම් වෙන්නේ. ඉතින් මම ආරාධනා කරනවා මේ ගීත ගායනා කරන්නට අපි ජනගී කණ්ඩායම සහභාගී වෙන්න. කඳාරණි කඳ පල්ලි හොඳ වාගේ පට ඇරලා පැණි පෝචාගේ නින්ද අපි මාන් ගච්චාලා පැණි පෝචාගේ නින්ද අපි මාන් ගච්චාලා කඩුවලා ගොනාලා උල් කැතේ නාරාලා ඉන බෙඳාගේ නින්ද අම්මි මාන් ගච්චාලා ඉන බෙඳාගේ නින්ද අම්මි මාන් ගච්චාලා ඌවාලා ආරාලා ලබු කැටේ පුරවාලා දියරචාගේ නින්ද අම්මි මාන් ගච්චාලා දියරචාගේ නින්ද අම්මි මාන් ගච්චාලා ඔබට කඳා කළු මඤ්ඤා තෙගිචාවා මී මඤ්ඤා දුරේලා කිරි අම්මා රැක දෙන්නේ මේ දෙන්නා දුරේලා කිරි අම්මා රැක දෙන්නේ මේ දෙන්නා පංකුණා කබරා ඊමුනේ ගච්චාලා මස් පොචාගේ නෙන්දා අපි මාන් ගච්චාලා මස් පොචාගේ නෙන්දා අපි මාන් ගච්චාලා මස් පොචාගේ නෙන්දා අපි මාන් ගච්චාලා බල බලා මිටි කොළඹම්බල බලා යමු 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 දෙන්නත්තම රඳරදා කබරවත්තිදිදෝ පැගිචවාතිදිදෝ බල බලා යමු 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 දෙන්නා යමු යමු කංකුණාතිදිදෝ පොල්ලචාතිදිදෝ බල බලා යමු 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 දෙනා යමු යමු කඳ පාලේතිදිදෝ කඳ අරණිතිදිදෝ බල බා යමු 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 දෙන්නා යමු යමු රැමැචා මන්ද වෙනවා අනි අනික යමු යමු ඉර
පෝජාත් මන්ද වෙනවා තඳ පෝජාත් මන්ද වෙනවා යමෝ යමෝ යමු දෙන්නා යමු යමෝ යමු දෙන්නා වචන කොහොමද ඒක නිකන් වචන ඒක කියන්නේ දැන් මෙහෙමයි अभी हम दाखिल हमें हम एक दाखिल पिल बांधव मिशिल नहीं आंदो एक तम अभी टेतीन तीन वो दुर्पी अभी हिटे आगे आंदो सारी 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 वाली खोटी इंदी अली मैं आप टेतीन तीन वो दूर मैं सतो आप बोलवा मैं सिर दे मत अवबोधि कर देना अभी जाने कारण अवबोधि අපේ ගම නිහං කියලා කියන ඉතින් ඒ යනකොට ඉතින් අපිට සමරක් කළාට දඩේමක් කරගන්න බැරි වෙයි. ඒ අවස්ථාවේ ඉතින් මේ රෑබෝ විචලාට ඉතින් අපිට යන්න බෑනේ. ඒක නිසා අපි ඉක්මන් කරලා යන්න ඕනේ මේ ගමන. ඉතින් ඉක්මන් කරලා ගිහින් දඩේමක් කරලා නැවත අපි ඉන්න ඕනේ. ඒ කියන අදහස තමයි. නේ බලතන තෙන්දි නානා හේතෙන් දිනා නේ බලතන තෙන්දි නානා හේතෙන් දිනා නේ බලවල් කෝ බවල දුන්න නමගෙන වල්කෝ වල දුන්න නමගෙන ඊතලෞරා දතට අරගෙන ඊතලෞරා දතට අරගෙන කුණගෝ තත් පිටවතු රගෙන කුණගෝ තඩියේ පිටවතු රගෙන කොක්කන් දෙන්නේ දවරු දරගෙන කොක්කා ने दारु दारा गने वे वेल इतके पिटटे लागने वे वेल इतके पिटटे लागने ओते पैनाई मिलला ना बोले मेते पैनाई दाउटा ना बोले तनते दीना ने बोले तनते नाना इते दीना ने बोले तनते दीना ना इते दीना ने बोले मैं ये तीन की नहीं देंगे हम नहीं लेके शुरू करेंगे अभी सांप्रदाय कुटस्कने वरीगे कुटस्कर इतकोट मेकिंगे मिल मिल मिलल यापाई दौटाई मे दौटाई मिलल दिनाे मे चलाकोटे यहा कलाकोटी तला कोई मर आगे स्वभावित मैं तमंगे रहे कोई नायक देखना हिंकना नायक तुमनी मे इहा को मे मिलल दौटा तिना अभी मैंने मे विधेट मे बोक दिना देखता इतना तिना स्वभाविक मे वेल कोब्ब वाली दुम कदा गुत मीचिया कतर गु कुदने के गोयक पिटे लागन मेवेल पिट मेपेत दागन आप मे मिल दौट तिना मे अपे क्या मन देखा अल्लाह दियान माल बेतो अमिलेतो अल्लाह दियान माल बेतो अल्लाह दियान माल बेतो उड़ी मंगचनम बुझ बुझ मंगचनम मीमी मंगचनम बुज बुज मंगचनम मल बेतो मंगचनम मल बेतो मंगचनम अमिलेतो अल्लाह दियान मल बेतो
දියන් මල් බැතෝ පෙරකොණ්ඩේ යමුඥාඥයි කරමාලේ බැඳගඥයි පෙරකොණ්ඩේ යමුඥාඥයි කරමාලේ බැඳගඥයි වලුමල් මඳුමරත් මල් පාට අල්ලාලා මල් බැතෝ වලුමල් මඳුමරත් මල් පාට අල්ලාලා මල් බැතෝ Amileto, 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 Aladdin malbeto, Aladdin malbeto, Aladdin malbeto, Aladdin malbeto, Aladdin malbeto. Mandaran kurula kekuli, mandakaran rota damanaran.